පසුගියද ශ්‍රී ලංකාවෙන් තවත් මංකිපොක්ස් රෝගීන් දෙදෙනෙක් වාර්තා වෙනවා. අතර ඒකෙදීද අපි දැන් සමස්තයක් විතර ලංකාවේ මේ වාර්තා වුණ හතරවෙනි රෝගියා වෙනවා. මොකද පීට පෙර රෝගීන් දෙදෙනෙක් වාර්තා වුණා පහුගිය නොවැම්බර් මාසේ. මේවර වාර්තා වුණ රෝගීන් දෙදෙනාම එකම පවුලේ සාමාජිකයෝ. අතර ඔවුනටත් පෙර පරිදිම මේ රෝගය සම්ප්‍රේෂණය වෙලා තියෙන්නේ විදේශයකින් ආපු කෙනෙක් හරහා කියන පවුලේම සමාජිකයෙක් හරහා කියන පිළිගත හැකි අනුමාන කළ හැකි සාක්ෂි තියෙනවා. ඒ නිසා මේ මංකිපොක්ස් රෝගයේ රට තුල සම්ප්‍රේෂණය වීමක් පිළිබඳ අනියත බියක් ඇති කරගත යුතු නැහැ. ඒ වේදිකේ මේ රෝගීන් දෙදෙනා මුල් අවදියේම අපි සෞඛ්‍ය අංශ විසින් හඳුනාගෙන ඔවුන්ව දැන් ප්‍රතිකාර ලබමින් පවතිනවා. ඒකින්ද ඔවුන්ගෙන් සමාජයට මේක පැතිරීම පිළිබඳ කිසිදු අවධානමක් නැහැ. ඒ වගේම ඔවුන් මේ පයි සාමාජික ආසාදිත සමාජිකයන්ගේ මේ සමීප පවුලේ සමාජිකයන්ව අපි ටිකටම ෆොලෝ අප් එකක් නැත්නම් පසු විවරමක් කරනවා. ඒක නිසා මේකෙන් කිසිම සමාජයට පැතිරීම පිළිබඳ බලපෑමක් නැහැ. අපි දන්නවා මේක මේ මංකි පොක්ස් කියන එක අනිත් කොයිඩ් වගේ නෙමෙයි සම්ප්‍රේෂණය වෙන්නේ ඉතාමත් සමීප ඇසුරක් පවත්වන අය අතර පමණයි. ඒ නිසා මේක ප්‍රජාවට බලපෑමක් තියෙනවා පැතිරීමක් තියෙනයි කියලා කිසිදු අනිත්‍යභියක් ඇති කරගත යුතු නැහැ. මේ වෙනකොට මේකට අවශ්‍ය සියලුම ක්‍රියාමාර්ග සෞඛ්‍ය අමාත්‍යාංශය විසින් ආරම්භ තියෙනවා. තුන අපි දන්නවා මීට පෙර මෙවැනි රෝගින් දෙදෙනෙක් හමුණා. ඔවුන් ඉතා පහසුවෙන්ම සුවයලා රටින් ගියාද කොහොමද මොනවද කියලා මීට පෙර රෝගින් දෙදෙනාම වාර්තා වෙන්නේ පහුගිය මට මතකයි නොවැම්බර් මාසේ. ඒ රෝගින් දෙදෙනාමත් මේ විදිහට මුල් අවදියේම හඳුනාගෙන අවශ්‍ය ප්‍රතිකාරම කරලා රෝගින් දෙදෙනා සම්පූර්ණයෙන්ම සුව වුණා. ඔවුන්ගේ ආශ්‍රිතයෙන්වත් අපි ඒ ගොවේ හැකි කාලයේ පිළිවිදි පසු විපරමක් කරා ෆොලෝ අප් කරා. කිසි කෙනෙකුට වැල්දීමක් සිද්ධු වුණෙත් නැහැ. ඒ වයින් කිසිම සමාජය තුළ නැත්නම් රට තුළ පැතිරීමක් සිද්ධු වුණෙත් නැහැ. ඒ අවස්ථා දෙකේ ඒ රෝගීන් දෙදෙනත් පැහැදිලිවම පිටරට ඉඳන් ආසාදනය වෙලා ආ රෝගීන් දෙදෙනි. ඔබතුමා සඳහන් කළ මේ සමීප ඇසුරක් තිබ්බොත් පමණයි මේ පැතිරියන්නේ කියලා. එහෙනම් ගුවන් යානයක් තුල මොවුන් ගමන් කරනකොට එහෙම දෙයක් වෙන්නේ නැද්ද කියන්නේ? නැහැ, පැහැදිලිවම මේ මාර්ගයෙන් පැතිරීමක් නැහැ. මේක අනිවාර්යයෙන්ම තියෙන දත්ත අද තියෙන ලත්තානුව පැහැදිලිව ඔප්පු කරලා තිනා මේ රෝගයේ සම්ප්‍රේෂණය වෙනම් පුද්ගලයෙක්ගෙන් පුද්ගලයකට ඉතාම සමීප ඇසුරක් පවත්වන අවස්ථාවක විතරමයි. ඔය තුන මොන වගේ ලක්ෂණද දැන් අපි සමාජයේ අපි හඳුනා ගන්නවද මොන වගේ ලක්ෂණද පහළ වෙන්නේ මෙවැනි රෝගයක් තියෙනවා කියලා කොහොමද පුද්ගලෙක් හඳුනාගන්නේ? ඉතින් පුද්ගලයෙක් හඳුනා ගැනීම සාමාන්‍යයෙන් බොහෝ විට වෙන්නේ මේක උන ඊට පස්සේ උග්‍රය අමාරු ඊට පස්සේ ඇඟපත වේදනාව ඇවිල්ලා ඊට පස්සේ වසා ගැන්ති ඉදිමීම ඊට පස්සේ සමේ මේ පළු ඇතිවීමක් වෙලා ඒවා ඊට පස්සේ බිබිලි තත්ත්වයකට එන්න පුළුවන්. නමුත් ඒක වරදවා තේරුම් ගන්න එපා. සමහර ලාට පැපොල වගේ සාමාන්‍යයෙන් අපි අතර බහුලව තියෙන රෝග වලටත් මේ රෝග ලක්ෂණ තියෙන්නට පුළුවන්. ඉතින් ඒක නිසා මේ රෝග ලක්ෂණ වලින් පමණක්ම අපිට මේක කරන්න මේ හඳුනා ගන්න බෑ. එහෙම අසකයක් තියෙන නම් වෛද්‍ය වරේ කම් වෙලා උපදෙස් ගන්න. ඉතින් බොහෝ විට දැන්ට තියෙන තත්ත්වය අනුව රට තුල මේ පිළිබඳ මේ රෝගයේ සම්ප්‍රේෂණය කිසිසේත් නැති හින්දා එහෙම විදේශගත වෙලා ඒ වගේ අනාරක්ෂිත මේ සමීප ඇසුරක් මේක අනාරක්ෂිත තත්ත්වයකට පත් නොවිච්ච කෙනෙකුට මේ තත්ත්වයක් අනුමාන කරන්න අවශ්‍යතාවයකුත් නැහැ. අනික නැත්නම් අපි දන්නවා අපේ සමාජයේ තියෙනවා අපි අතීතයෙන් දන්න අපේ දෙමෝපියෝ දන්න පුංචි කාලේ කියනවා දෙයියන්ගේ ලෙඩ හැදිලා නැත්නම් පපොල තියලා. ඒකලා අපිව වෙනම වෙන් කරලා නිවසේ තබලා දවස් දින ගණනාවක් තියලා තමයි නාවලා තමයි අපි නැවත සමාජගත කරන්නේ. දැන් මේ තත්ත්වය මීට සමානද මේ වෙනස්ද මේ කොහොමද දකින්නේ? නැහැ, මේක ඒ වගේ දැන් පැපල වගේ එකක් ඊට වඩා සුවිශේෂ මාර්ගය හරහා පැතිරින්න වැඩි ඉඩ කඩක් තියෙනවා. මේකේ වැඩි ඉඩ කඩ තියෙන්නේ සමීප ඇසුරකින් මේ බිබිලි අතන තුවාලවා තියෙන ඒවා මේ ශ්‍රාවයන් තවත් තැවරීම තුලින් තමයි බහුලවම කලාතුරකින් තමයි ඒ නැති විදිහට බෝ වෙන්න පුළුවන්. නැත්තම් ඒ වගේ සමීප ඇසුරකදී විතරයි එහෙම සිද්ධියක් පැතිරීමක් සිද්ධ වෙන්න පුළුවන්. පුවතකට එහා කී රටගෙන කැක්කුමක්.